ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. මම අදත් ගෙනල්ලා තියෙනවා චලි බයික් එකක්. මේ නිල් පාට චලි බයික් එක රුපියල් 30,000ක් වෙනවා. අඩුපාඩු ගොඩක් තියෙනවා. ඇත්තටම මං ඊයේ තමයි මේ බයික් එක ගෙනාවේ. අද වැස්ස වුණත් වීඩියෝ එක දාන්නේ කවර් ගන්න කෙනෙක් ඉන්නවා නම් හදා ගන්න පුළුවන් කෙනෙකුට ගැනීම සඳහා. මේ බයික් එක ස්ටාර්ට් කරෙත් නෑ ඇත්තටම මම. ඒ මම ගත්ත මහත්මයා නම් කිව්වේ මේ බයික් එක ස්ටාර්ට් වෙනවා පෙට්‍රල් දාලා ගාපුවම කියලා. ඉතින් අඩුපාඩු ගොඩක් තියෙනවා හදා ගන්න ඕනේ. පොත තියෙනවා, ලයිසන් කොළ එකක්වත් නෑ. මේ කෑගල්ල රඹුක්කොන ප්‍රදේශයේ තමයි තියෙන්නේ මේ බයික් එක. කවුරු ගන්න කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. බයික් එක 30,000ට දෙනවා. උදේ වරුවේ කතා කරන්න. කමෙන්ට් සෙක්ෂන් එකේ මගේ නම්බර් එක තියෙනවා. ඉතින් ගොඩක් අයම ඇත්තටම චැලි බයික් ඉල්ලනවා මගෙන්. පහුගිය කාලේ දාපු චැලි බයික් සියල්ලම වගේ විකුණුණා. ඒ නිසා තමයි මං මේ චැලි බයික් එකත් ගෙනල්ලා ස්ටාර්ට් කරන්නෙත් නැතුව දැම්මේ. ඇත්තටම චැලි බයික් කියන්නේ ආරක්ෂාකාරී විදියට පදින්න පුළුවන් බයික් එකක්. වේගය සීමා කරපු ගියර් පද්ධතියක් තියෙනවා. ඒත් එක්කම ඉතාමත්ම සවි ශක්තිමත්. ඉතින් කුඩා ළමයි කිව්වේ අවුරුදු 18 කිට්ටුව ඉන්න ළමයි අතර ඉතාමත්ම ජනප්‍රිය බයික් එකක් තමයි මේ චැලි බයික් එක. ඉතින් පුරුදු වෙන්න හොඳ බයික් එකක්. වැඩිහිටි අයටත් මේ බයික් එක හොඳයි. ඉතින් කවුරු හරි ගන්න කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. මම මේ වගේ වීඩියෝ ඉදිරියේත් ඔයගොල්ලන්ට බලන්න අරන් එනවා. අඩුවට තියෙන බයික් මං අරන් එනවා. ඒ සඳහා මගේ channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට ගොඩක් වාසියක් අත් වෙයි. ගොඩක්ම ස්තුතියි.